Hello guys, ඉතින් ඔන්න උඹලා අද මාත් එක්ක එකතු වෙලා ඉන්නේ Angel of the Stick game එකේ සුපිරිම වීඩියෝ එකක් එක්ක. ඒ ඉතින් මචං අද කෝටු කිත අයියාගේ වික්‍රමය තියෙනවා. හොල්ලන්නේ නෑ මල් කෑල්ල වගේ. අඩෝ සිරාවටම වර වර කනවා, මරාගෙන කනවා දැක්කද? අන්න තව ඕන. තව තෝ අනිත් එක. ඔබ කවුද ඔක මං කෑල්ලට ටොප් කරන්න? අමරණීය. වැදුනලු යහන් ඔය වදින. ඊ බලන්න බෑ මං අර කොහෙටද අර ආවේ? කවුද මම මේකට ගෙනාවේ? මං දන්නේ නෑ, මං දැක්කේ නෑ, මට මතක නෑ. අඩෝ හිරාවටම මං දන්නේ නෑ කියහන්. මගේ උට්ටි බැස්සා වගේ. නෑ නෑ අතින් පයින් වරෙන් කෝටු කෑලි අරන් එන්න නැතුව. මැරුන් මුඛ ආපුට යකෝ මූ අමරණීයද? ඌ අමරණීය වගේ. ඔන්න මැරුණා. අමරණීය නෑ නේ. මං කෑල්ල වගේ අපි ගන් එකක් අරන් යමන්. සිරාවටම ඇනලා මරන්න තියෙන මචං ඒකේ. අමරණීය. අනිත් එක වරෙන් කනවා, මරාගෙන කනවා. තුවලාමි මැරෙන්නේ නෑ කියහන්කෝ. මේ කෝටු කෑලි තියාගෙන ඉන්න උන් මැරෙන්නේ නෑ. හරි හරි මල් කෑල්ල වගේ අපි ගැහුවා ගැහිල්ලක් ආයේ. මං ග්‍රැනි ගේම් එක ගෙනාවා. ඒක බැලුවේ නැත්තම් ඒකක් බලපන්. සුපිරි ආයේ නයිස් දැම්මා පාගලා මරන්න. දැක්කනේ ගයිස් ලා පාගලා මැරුවේ දැක්කනේ. හරි ඌත් ඉවරයි. ඔක්කොම ටික සුද්ධ කරගෙන ගියා. හරි ඉතින් මම මේක දැක්කේ අපේ යාළුවෙක් නෙවෙයි ඇත්තටම මේ, අපේ මගේ ඔව් යාළුවෙක් නෙමෙයි කිව්වනේ, ෆ්‍රෙන්ඩ්ස් කෙනෙක්. ෆ්‍රෙන්ඩ්ස් කෙනෙක් ප්ලේ කරනවා දැක්කා. අඩෝ ෆ්‍රෙන්ඩ්ස් කෙනෙක්. ඊ ඊ වැදෙන්න, වදින්න, වදින්න. ඔව්, ඔව්. අඩෝ උගේ ආතල් එක. ගැහුවා. මැච් ඉවරයිනේ බං. හා මම මේක දැක්කේ මචං අපේ මගේ ෆ්‍රෙන්ඩ්ස් කෙනෙක් ප්ලේ කරනවා දැක්කා. ඉතින් මමත් ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගත්තා. අඩෝ සිරාවටම. ඉතින් මට වදිනවා කියහන්කෝ. මූ මැරෙන්නේ නෑනේ බං. මං මැරුණා. හරි ඌත් ඉවරයි. හරි සුදු පුතා. ඌත් ඉවරයි. අඩෝ හිරාවටම අමරණීය වුණ බං මුන්. කාවද යකෝ මට ගහන්නේ. අඩෝ අන්න අපේ සගයෙක් ඉන්නවා. සගයව බේරගන්න. ඌ බේරෙන්නේ නෑ වගේ. ඔන්න බේරුණා.. සොම්බිලා නේද? ඌට විතරද හැක්කේ? අපිටත් පුළුවන් මේ. හරි හරි බා. අම්මට හුඬු දුවපන්. සොම්බියේ. දූප සොම්බියේ. ඉවර නැද්ද? අඩෝ සිරාවටම. ඒ මුන් තව ගහනවා ගියාම. ඊ මට වදිනවා. උඹලා කවුද යකෝ මගේ යාළුවට ගහන්නේ? අඩෝ. තව ඉන්න, තව ඉන්න. උන් ටික ඉවරයක් කරගන්න. මම කොඩුවන් ඉන්නේ. මැදින් දෙන්නද? සුදු පාට පාටයි නේ. පාට පාටයි. එයාලා පාට පාටයි. උඹ ගහන ඒවා මට වැදෙන්න නෑ සුද්දා. ඒ වැදෙනවා කියහන්කෝ. බාබා නැගිට්ටද? මොන මලම කරදරයක් බං. වැඩි ඉතින් මගේ මේ පිස්තෝලේ අතට ගන්න, පිස්තෝලයක්ද මොකද්ද මන් දන්නේ කොහොම හරි ගන් එක අතට ගන්න හදන්නේ. හරියන්නේ මං දෙන්න ඕන. මේ මොන කොටු ගොඩේද මේ? ඊ ඌ මට ගහනවා කියහන්. හරි ගායිස් දින්න. හරි ඉතින් ඔන්න එකෙන් මට මරන්න බැරි වෙලා 52ක් ඉන්නවා, 51ක් මරලා. හරි සක්සස් දැක්කනේ සාර්ථකයි. ඔඩු සිරාටම. ඔන්න ඉතින් ඔහොම තමයි අද අපේ ගේම් 3 වීඩියෝ එක ඉවර වෙන්නේ. සබ්ස්ක්‍රයිබ් කරපන්, මගේ ග්‍රැනි ගේම් එක තියෙනවා, ඒකත් බලපන්. මං ග්‍රැනි ඊසි මෝඩ් දාලා ගහන්නේ. හරි ඉතින් එහෙනම් අපි ගියා.